ඔන්න පුතේ අද මම ඔයාලට කියන්න යන්නේ නිකම්ම නිකං කතාවක් නෙවෙයි. මේක ඇත්තටම සිද්ධ වුණු S2 දැකපු අය අදටත් ඉන්න හිතාගන්නවත් බැරි විදිහේ මහා හාස්කමක් ගැන කතාවක්. මේ ලෝකේ අපි නොදන්න බලවේග තියෙනවා. ඒ අතරින් රුහුණු මහා කතරගම දෙවියන් කියන්නේ අසරණ වුණු මිනිසුන්ගේ දුක නිවන්න ඉන්න මහා බලගතු දෙවි කෙනෙක්. කතරගම කිව්වම අපේ මතකෙට එන්නේ ඒ රත්තරම් පාට දේවාලය, මැණික් ගඟේ සිසිලස. එතකොට අර සුවඳ දුම්මස්සේ ඇහෙන හරෝහරා කියන මහා හඬ. අන්න ඒ වගේ පිම්බිමක සිද්ධ වුණු ජයන්තයි ඉනෝකයි කියන අහිංසක පවුලකට වුණු පුදුම සහගත පිහිටක් ගැන තමයි මේ දීර්ඝ විස්තරය මම කියන්නේ. අපේ රටේ දකුණු කෙළවරේ තියෙන කතරගම කියන්නේ නිකම්ම නිකන් තැනක් නෙවෙයි. ඒක දිව්‍ය ලෝකයක් වගේ තැනක්. අවුරුදු දහස් ගානක ඉතිහාසයක් තියෙන දුටුගැමුණු රජතුමාගේ කාලේ ඉඳන් පැවතගෙන එන භක්තියක් එන්න එතන තියෙනවා. කතරගම දෙවියෝ. එහෙමත් නැත්නම් කඳසොරිදුන් කියන්නේ අතේ ආයුධ 12ක් දරාගෙන මයුර වාහනේ පිට වැඩ ඉන්න මහා තේජවන්ත දෙවි කෙනෙක්. ගොඩක් අය හිතන්නේ කතරගම යන්නේ පාරහාර වෙන්න විතරයි කියලා. ඒත් ඇත්තටම කතරගම කියන්නේ හිතේ තියෙන භක්තියෙන් නිහතමානීව දෙවියන්ගේ පිහිටක් ඉල්ලන ඕනෑම කෙනෙකුට ඒ පිහිට නෝඩුවම ලැබෙන තැනක්. මැණික් ගගේ බැහැලා පව් සෝදගෙන සුදු ඇඳුමින් සැරසිලා පූජා වට්ටියක් අතර ගත්තම දැනෙන ඒ සැනසීම වචන වලින් විස්තර කරන්න බෑ. ඔන්න ඔය පරිසරය ඇතුලේ තමයි අපේ මේ කතාවේ වීරයෝ දෙන්න තමන්ගේ ජීවිතේ ලොකුම අභියෝගයට මුහුණ දුන්නේ. ජයන්ත කියන්නේ හරිම උත්සාහවන්ත මිනිස්සෙක්. එයා රස්සාව විදියට කළේ පොඩි ලොරි රථයකින් එළවලු සහ බඩු ප්‍රවාහනය කරන එක. ජයන්තගේ බිරිඳ ඉනෝකා. ඉනෝකා හරිම ගුණවත්. ආගම දහමට ලැබි කාන්තාවක්. මේ දෙන්නට හිටියා පුංචි දුවෙක්. එයාගේ නම සඳුනි. සඳුනි ඒ වෙනකොට ඉගෙන ගත්තේ 6 වසරේ. මේ පවුල ජීවත් වුණේ මාතර පැත්තේ පොඩි ගමක. ජයන්ත තමන්ගේ ලොරිය ගත්තේ ලොකු ලීසින් එකක් දාලා. එයා රෑ දවල් නැතුව වැඩ කළේ තමන්ගේ පවුල සතුටින් තියන්න. දුවට හොඳට උගන්වන්න. ඉනෝකා ගෙදර දොරේ වැඩ කටයුතු කරගෙන ගෙවත්තේ පොඩි වගාවක් කරගෙන ජයන්තට ලොකු හයියක් වුණා. ඔවුන්ගේ ජීවිතේ හරිම සාමකාමීව ගලාගෙන ගියා. ජයන්ත හැමදාම වැඩට යන්න කලින් ගෙදර තියෙන බුදු පහන දැල්වලා කතරගම දෙවියන්ගේ රූපයට වැඳලා තමයි වාහනයට ගොඩ වෙන්නේ. දෙවියන්ගේ පිහිටයි කියන වචනය ජයන්තගේ කටේ නිතරම තිබුණා. ජීවිතේ කියන්නේ හැමදාම එක වගේ තියෙන දෙයක් නෙවෙයිනේ. එක දවසක් ජයන්ත බඩු පටවාගෙන කොළඹ ඉඳන් එනකොට දරුණු අනතුරකට මුහුණ දුන්නා. වැස්ස දවසක ලොරිය ලිස්සලා ගිහින් පාරේ පල්ලමට පෙරළුණා. ජයන්ත බේරුණේ 99. ඒත් එයාගේ කකුලකට දරුණු විදියට තුවාල වුණා. ඒ විතරක් නෙවෙයි. එයා පණ වගේ රැකගත්ත ලොරිය සම්පූර්ණයෙන්ම විනාශ වුණා. මේ අනතුරත් එක්ක ජයන්තගේ ආදායම් මාර්ගය සම්පූර්ණයෙන්ම නැති වුණා. මාස ගණනාවක් රෝහලේ ඉන්න වුණ නිසා ලීසින් වාරික ගෙවා ගන්න බැරි වුණා. බැංකුවෙන් ලියුම් පිට ලියුම් එන්න ගත්තා. ගෙදර තිබුණ රත්තරන් බඩු පවා උකස් කරගන්න වුණා බෙහෙත් වලටයි එදිනදා වියදම් වලටයි. ඒ මදිවට තවත් කරදරයක් ආවා. ජයන්තගේ දුව සඳුනි හදිසියෙම අසනීප වුණා. දොස්තරලා කිව්වේ සඳුනිගේ මොලේ ආසාදනයක් තියෙනවා. වහාම සැත්කමක් කරන්න ඕනි කියලා. ඒ සැත්කමට ලොකු මුදලක් අවශ්‍ය වුණා. ජයන්ත අසරණ වුණා. කකුල වාරු නැතුව අතේ සතේ නැතුව බැංකුවෙන් ගේ දොර පවා සින්න වෙන යන මොහොතක තමන්ගේ එකම දරුවා මරණාසන්නව ඉන්නවා දකින්න එක තාත්තා කෙනෙකුට දරා ගන්න පුළුවන් දෙයක්ද? ඉනෝක දවස පුරාම ඇඬුවා. අනේ දෙයියනේ අපි කාටවත් වරදක් කරලා නැහැනේ. ඇයි අපිට මෙහෙම වුනේ කියලා ඇය හඬා වැටුණා. ජයන්තටත් කර කියා ගන්න දෙයක් නැතුව හිටියේ. නෑදෑයෝ යාළුවෝ හැමෝම උදව් කළත් ඒ මුදල සෑහුනේ නැහැ. එක දවසක් රෑ ඉනෝකට හීනයක් පෙනුණා. ඒ හීනෙන් පෙනුනේ කතරගම දේවාලයේ තිරේ ඉදිරිපිට ඉන්න කෙනෙක් ඇයට කතා කරනවා වගේ.
බය වෙන්න එපා. මගේ ළඟට එන්න කියලා ඒ හඬ කිව්වා. පහුවදා උදේම ඉනෝකා ජයන්තට මේ ගැන කිව්වා. ජයන්ත, අපිට දැන් තියෙන එකම පිහිට කතරගම දෙවි හාමුදුරුවෝ විතරයි. අපි කොහොම හරි කතරගම යමු. මට විශ්වාසයි දෙවි අපිට මඟක් පෙන්වයි කියලා. ඉනෝකා කිව්වා. ජයන්ත මුලින් ටිකක් අදිමති කළා. ඉනෝකා, මට ඇවිද ගන්නත් අමාරුයි. අතේ සල්ලිත් නැහැ. අපි කොහොමද යන්නේ? නමුත් ඉනෝකාගේ අදිෂ්ඨානයේ ඉස්සරහා ජයන්තට බෑ කියන්න බැරි වුණා. ඔවුන් තමන්ගේ අන්තිම රුපියල් කිහිපයත් අරගෙන අසල්වැසියෙකුගේ උදව්වෙන් රෝහලේ ඉන්න දුවව తాවකාලිකව බලන්න කිරින් අතර කරලා කතරගම බලා පිටත් වුණා. ඒ යන ගමන පුරාම ඉනෝකා හිතින් දෙවියන්ට යාඥා කළා. දෙවියනේ, මගේ දරුව බේරලා දෙන්න. මගේ මිනිස්සයට ආයෙත් නැගිටින්න ශක්තිය දෙන්න. ඔවුන් කතරගමට යනකොට රෑ වෙලා තිබුණේ. මැණික් ගඟ අයිනේ ඉඳගෙන ජයන්ත තමන්ගේ තුවාල වුණු කකුල ගඟේ වතුරෙන් තෙමා ගත්තා. පුදුමයකට වගේ ඒ වෙලාවේ ජයන්තට දැනුනේ මහා පුදුම සැහැල්ලුවක්. එතකන් තිබුණු දරාගන්න බැරි වේදනාව ටික ටික අඩු වෙනවා වගේ එයාට දැනුණා. පහවදා උදේ පාන්දරම ඔවුන් පූජාවට්ටියක් ලෑස්ති කරගත්තා. ඉනෝකා තමන්ගේ බෙල්ලේ තිබුණ අන්තිම රන්මාලේ උගස් කරලා තමයි ඒ පූජාවට අවශ්‍ය බඩු ගත්තේ. ඔවුන් දේවාලයේ පොලිමේ හිටියා. ජයන්ත අමාරුවෙන් කිහිලි කරුවල උදව්වෙන් ඉස්සරහට ගියා. දේවාලයේ ඇතුලේ තියෙන ඒ නිහඬ බව, සුවඳ දුම් වල සුවඳ, කපු මහත්වරුන්ගේ මන්ත්‍ර ගායනා මැද්දේ ජයන්තයි ඉනෝකයි දේවාලයේ තිර ඉස්සරහා දන ගැහුවා. කතරගම දෙවි හාමුදුරනේ, මගේ දුව ඉස්පිරිතාලේ මරණයත් එක්ක සටන් කරනවා. මට රස්සාව නැති වුණා. ගේ දොර නැති වෙන්න යනවා. අපිට පිහිට වෙන දෙවියනේ. ජයන්තගේ ඇස් වලින් කඳුළු කඩාගෙන වැටුණා. ඉනෝකා හයියෙන් හඬා වැටිමින් දෙවියන්ගෙන් කන්න ලව් කළා. ඒ වෙලාවේ තමයි පළවෙනි හාස්කම සිද්ධ වුණේ. පූජාව තියලා ඉවර වෙලා එළියට එනකොට වයසක කපු මහත්තයෙක් ජයන්ත ළඟට ආවා. එයා ජයන්තගේ ඔළුවට අත තියලා කිව්වා, පුතේ, උඹේ හිත පිරිසුදුයි. දෙවියෝ උඹේ කඳුළු දැක්කා. බය වෙන්න එපා. හැමදේම හරියයි. මේ පිරිත් නූල ගැට ගහගනින් කියලා රතු පාට නූලක් ජයන්තගේ අතේ බැඳා. ඊට පස්සේ එයා ජයන්තට පළතුරු වට්ටියෙන් ගත්ත අඹගිරියක් දීලා කිව්වා, මේක ගිහින් දුවට දීපන්. එයා සනීප වෙයි කියලා. ජයන්තටයි ඉනෝකටයි දැනුනේ ලොකු බලාපොරොත්තුවක්. ඔවුන් දේවාලයෙන් එළියට ඇවිත් බෝධිය ළඟ වාඩි වෙලා ඉන්නකොට නාදුනන මිනිස්සෙක් ජයන්ත ළඟට ආවා. මල්ලි, ඔයා ජයන්ත නේද? අර මාතර පැත්තේ ලොරියක් එලවපු ඒ මිනිස්සු ඇහුවා. ජයන්ත පුදුම වෙලා, "ඔව් මහත්තයා, මම තමයි." "ඇයි ඒ?" කියලා ඇහුවා. "මල්ලි, මම ඔයාව හෙව්වා. මතකද මීට අවුරුදු 2කට කලින් පාරයිනේ වාහනයක් කැඩිලා අසරණ වෙලා හිටපු පවුලකට ඔයා උදව් කළා. අන්න ඒ පවුලේ තාත්තා මම. එදා ඔයා සතයක්වත් ගන්නේ නැතුව අපේ වාහනේ හදලා දීලා අපිට කෑමක් අරන් දුන්නා. මම එදා ඉඳන් ඔයාට උදව්වක් කරන්න හෙව්වා. අද මම දේවාලයට ආවේ මගේ ව්‍යාපාරයක වැඩකට බාරයක් වෙන්න. මට ආරංචි වුණා ඔයාගේ අනුතුරු ගැන. මල්ලි, ඔයාගේ ලොරියේ ඉන්ෂුරන්ස් ප්‍රශ්නය මම විසඳන්නම්. ඒ විතරක් නෙවෙයි, මගේ ලොජිස්ටික් සමාගමේ ඔයාට ස්ථිර රස්සාවක් මම දෙනවා. ඔයාගේ දුවගේ සත්කමට ඕන කරන මුදල මම අදම හොස්පිටල් එකට ගෙවනවා. මට මේක කරන්න ලැබීම දෙවියන්ගේ කැමැත්ත වෙන්න ඇති." ඒ මහත්තයා කිව්වා. ජයන්තයි ඉනෝකයි අන්දුන් ගොන්දුන් වෙලා බලාගෙන හිටියා. මේක හීනයක්ද? නෑ, මේක ඇත්ත. කතරගම දෙවියෝ තමන්ගේ අසරණකම දැකලා තමන් කලින් කරපු හොඳ වැඩක් මතක් කරලා මේ මිනිස්යාව හරියට මේ වෙලාවට එතනට එවලා. ජයන්තලා වහාම රෝහලට ගියා. ඒ යනකොටත් අර මහත්තයා කිව්වා වගේ සත්කමට අවශ්‍ය මුදල් ගෙවලා තිබුණේ. පුදුමයකට වගේ සඳුනි දුවගේ තත්ත්වය දොස්තරලා හිතුවටත් වඩා වේගෙන් යාපත් අතට හැරිමින් තිබුණා. ජයන්ත අර කපු මහත්තයා දුන්න අඹගෙඩිය දුවට කන්න දුන්නා. එදා රෑම සඳුනි සිහිය ලබාගෙන අම්මේ කියලා කතා කළා. ජයන්තගේ කකුලේ තුවාලයත් සති කීපයකින් සම්පූර්ණයෙන්ම සුව වුණා.
දොස්තරලා පවා පුදුම වුණා ඒ තරම් දරුණු තුවාලයක් කොහොමද මෙච්චර ඉක්මනට සූනේ කියලා. ජයන්තට අර මහත්තයාගේ සමාගමේ හොඳ රස්සාවක් ලැබුණා. බැංකුවේ ණය ප්‍රශ්න විසඳුණා. ඔවුන්ගේ ගේ දොර සින්න වෙන්න ගිය එක නතර වුණා. මාස කීපයකට පස්සේ ජයන්ත ඉනෝකසා සඳුනිදුව ආයෙත් කතරගම ගියා. හැබැයි මෙදා පාර ගියේ අඬාගෙන නෙවෙයි. hina වෙලා දෙවියන්ට ස්තුති කරන්න. ඔවුන් ලොකු පූජාවක් තිබ්බා. දේවාලයේ වටේට පොල් තෙල් පහන් දහස් ගාණක් දැල්ලුවා. ජයන්ත අදටත් කියන්නේ මෙහෙමයි. පුතේ, මිනිසුන්ට වරදක් නොකර තමන්ගේ හෘද සාක්ෂියට එකඟව ජීවත් වෙනකොට දෙවියෝ කවදාවත් අපිව අතාරින්නේ නැහැ. අපිට ප්‍රශ්න එන්නේ අපේ ඉවසීම පරීක්ෂා කරන්න. ඒ වෙලාවට දෙවියන් කෙරෙහි තියෙන විශ්වාසය අත්හරින්න නරකයි. ඉනෝකා දැන් ගමේ පන්සලේ සහ දේවාලයේ වැඩවලට ගොඩාක් උදව් කරනවා. ඇය කියන්නේ කතරගම දෙවියෝ කියන්නේ ඇත්තටම ඉන්න කෙනෙක්. ඒ බලය දැනෙන්න නම් අපේ හිත පිරිසුදු වෙන්න ඕනි කියලා. ජයන්ත සහ ඉනෝකාගේ මේ කතාවෙන් අපිට ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙනවා. ජීවිතේ මොනතරම් අඳුරු වුණත් බලාපොරොත්තුව අත්හරින්න එපා. දෙවියන්ගේ පිහිට කියන්නේ හිතා ගන්න බැරි විදිහට එන දෙයක්. සමහර විට ඒක එන්නේ මිනිස්සෙක්ගේ වෙස්ගත්ත දෙවි කෙනෙක් වගේ වෙන්න පුළුවන්. ජයන්තට උදව් කරපු අර මහත්තයා කවුද කියලා ජයන්ත අදටත් හිතන්නේ දෙවියන් එවපු දූතෙක් කියලා. කතරගම දෙවියන්ගේ අඩවියට යන ඕනෑම කෙනෙක් අදටත් ඒ අසිරිමත් බව විඳිනවා. ඔබත් කවදා හරි කතරගම ගියොත් මැණික් ගඟේ බැහැලා හිත පිරිසුදු කරගෙන මහා දේවාලයේ ඉදිරිපිට දන ගහලා බලන්න. එතකොට ඔබටත් දැනෙයි ජයන්තටයි ඉනෝකටයි දැනුණු ඒ දිව්‍යම ආරක්ෂාව. මේ ලෝකේ යුක්තිය සහ සාධාරණය වෙනුවෙන් පෙනී ඉන්න අසරණ මිනිසුන්ගේ දුක නිවන කතරගම දෙවි හාමුදුරුවෝ අදටත් වැඩ ඉන්නවා. ඒක විශ්වාස කරන අයට දෙවියන්ගේ පිහිට කවදාවත් අඩු වෙන්නේ නැහැ. ඉතින් පුතේ, මේ කතාවෙන් ඔයාලට තේරෙනව ඇති ඇදහිල්ල සහ යහපත්කම කියන්නේ ජීවිතයේ තියෙන ලොකුම සම්පත් දෙක කියලා. ජයන්ත සහ ඉනෝකා වගේ ඕනෑම අරුබුදයකදී ධෛර්යවන්තව දෙවියන් කෙරෙහි විශ්වාසය තියන්න. එතකොට ජීවිතයේ හැම අඳුරු වලාවකටම පිටුපසින් රත්තරන් පාට හිරු පායනවා වගේ දෙවියන්ගේ ආශිර්වාදය ඔයාලටත් ලැබේවි. සියලු දෙනාටම කතරගම දෙවියන්ගේ පිහිටයි.